Waruni Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට යන්න chili paste හදන හැටි කියලා දෙන්න. ඉතින් මේ chili paste එකෙන් ඔයගොල්ලන්ට කොත්තු, fried rice, noodle ඒ වගේ දේවල් කද්දි පාවිච්චි කරන්න පුළුවන් වගේම fried rice කොත්තු වගේ දේවල් හදද්දී ඒකටත් දාන්න පුළුවන්. මේක ගොඩාක් රසවත් chili paste එකක්. ඒ වගේම තමයි ගොඩක් පහසෙන් ගොඩක් අඩු කාලෙකින් හදා ගන්න පුළුවන්. ඒ නිසා බලමු මේ පහසු රසවත් chili paste එක කොහොමද හදන්නේ කියලා. අපි chili paste එක හදා ගන්න මම මේ වගේ මධ්‍යම ප්‍රමාණයේ ලුණු ගෙඩි එකක් අරගෙන තියෙනවා. මම මේකේ භාගයක් වගේ තමයි පාවිච්චි කරන්නේ. මුලින්ම ලුණු ගෙඩිය පොත්ත මේ විදිහට ඉවත් කරලා චූටි කෑලි වලට කපා ගන්නවා මේක. ඉතින් මම මෙතන පාවිච්චි කරන්නේ සුදු පාට ලුණු වර්ගයක්. ලංකාවේ කෙනෙක්ට රතු පාට ලොකු ලුණු එක පාවිච්චි කරන්න පුළුවන්. ලුණු ගෙඩියෙන් භාගයක් මෙන්න මේ වගේ පුංචි කෑලි වලට chop කර ගන්න ඕනේ. ඊළඟට මම මේ වගේ size එකේ සුදු ලුණු ගෙඩියකුත් පුංචි කෑලි වලට chop කර ගන්නවා. ඉතින් ඔයා තවමත් මගේ YouTube channel එකට subscribe වෙලා නැත්නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහාන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඊළඟට මම කරන්නේ මේ වගේ භාජනයක් ලිපෙන් තියාගෙන ඒකට තෙල් කෝප්ප භාගයක් එකතු කරනවා. තෙල් එක හොඳින් රත් වෙද්දී කිනියට කපාගත්ත ලුණු ටික එකතු කර ගන්නවා. ලිපේ ගින්දර මධ්‍යම මට්ටමේ තියාගෙන ලුණු ටික තැම්බෙන්න ඉඩ හරින්න. විනාඩි 2-3ක් විතර ලුණු ටික බැදෙන ඉඩ හැරලා ඊළඟට මම සුදු ලුණු ටිකත් එකට එකතු කරනවා. ඊළඟට අපි මේ දෙකම මධ්‍යම ප්‍රමාණයේ ගින්දරේ හොඳින් රණන් පාට වෙන්න ඉඩ හරිනවා. හැබැයි ගොඩක් කළු වෙන්න දෙන්න එපා. මෙන්න මේ වගේ මට්ටම වෙන්න තියාගන්න. ඊළඟට මම මෙතන හොඳින් සෝදලා වියලගත්ත කෝනිස ග්‍රෑම් 50ක් අරගෙන තියෙනවා. ඒක දැන් මම මේ විදිහට තෙල් එක දා ගන්නවා. දැන් මම කරන්නේ කෝනිස සුදු ලුණු මේ ඔක්කොම හොඳින් බැද ගන්නවා. ගොඩක් කර වෙනකම් බැද ගන්නේ නැහැ. එතකොට තිත්තෙනවා. සාමාන්‍ය කෝනිස ටික හොඳින් බැදෙනකම් බැද ගන්න ඕනේ. ඉතින් කෝනිස ටික අවශ්‍ය මට්ටමට බැදෙද්දී ඔයාට අතට හොඳ සැහැල්ලු ගතියක් දැනෙන කෝනිසංගෙන් ඊළඟට මම කරන්නේ මේකට කැලිමිරිස් ග්‍රෑම් 75ක් එකතු කරනවා. ඉතින් මේ වෙලාවේදී ගොඩක් පරිස්සම් වෙන්න කැලිමිරිස් ටික පිච්චෙන්න ඉඩ තියෙනවා. මේ වෙලාවේ ලිපේ ගින්දර අඩු කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේක ගොඩක් වෙලා දැන් ලිපේ තියාගෙන ඉන්නේ නැහැ. ඔයා මේකට එකතු කරන කැලිමිරිස් ප්‍රමාණය වැඩි කරගන්න එපා. එතකොට අපේ chili paste එකේ ටිකක් රළු ගතියක් එනවා. අපි කියන්නේ ටිකක් රොඩු ගතියක් කියලා. අන්න ඒ වගේ වෙනවා. ඊළඟට මම මේකට සීනි තේ හැඳි 3ක් සහ ලුණු තේ හැඳි 3 කාලක් එකතු කරනවා. ඒත් ලුණු එකතු කරාදී ටිකක් පරිස්සම් වෙන්න. මොකද අපේ කෝනිසංගෙන ලුණු තියෙනවා. ඒ නිසා අවශ්‍ය ප්‍රමාණය බලලා ලුණු එකතු කරන්න. ඊළඟට මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. ඉතින් මේ විදිහට හදාගන්න chili paste එක වලට මාස 3ක් වගේ වුණත් තියාගෙන කන්න පුළුවන්. ඊළඟට මම මෙතන තක්කාලි සෝස් මේ හැඳි 3ක් අරගෙන තියෙනවා. ඒකත් දැන් chili paste එකට දා ගන්නවා. දාලා හොඳින් මේ විදිහට මිශ්‍ර කර ගන්නවා. ඉතින් ඔයාලට පේනවා දැන් අපේ chili paste එකේ ලස්සන තෙල් පාටක් තියෙනවා කියලා. ඒ වගේම දැන් කෝනිසම එකතු කරලා තියෙන නිසා මේකේ හොඳ සුවඳක් දැන් එනවා. මේ විදිහට තවත් අපර කීපයක් ලිපේ තියාගෙන ඉඳලා මම මගේ chili paste එක ලිපෙන් ඉවත් කර ගන්නවා. ඉතින් ඔයාලට මේ chili paste එක පාවිච්චි කරලා මම මුලින් කිව්වා වගේ කොත්තු noodle ඒ වගේ දේවල් හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි කොත්තු noodle වගේ දේවල් කද්දී මේක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි normal rice and curries කද්දී උනත් ඔයගොල්ලන්ට චුට්ටක් side එකේ මේක තියාගන්න පුළුවන්. ඒ තරම් රසවත්. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මගේ chili paste recipe එක try කරලා බලන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.